Aquaproof 7-in-1. High-performing waterproofing paint, Nippon Paint. The coatings expert. දෙහිවල සත්ත්ව උද්‍යානයේ මේ වන විට නව සමාජිකයන් ලෙස නිල්ගව පැටවුන් දෙදෙනෙකු සහ මැකෝ ගිරව් පැටවුන් හතර දෙනෙකු මහජන ප්‍රදර්ශනයට එකතු වී තිබෙනවා. Enjoy 1% merchant commission when you accept Lanka Pay cards. Contact these banks today. නිල්කහ මැකෝ ගිරව් දකුණු ඇමරිකාවේ තම නිජබිම වෙන්නේ අර අරරුණා කියන විද්‍යාත්මක නාමයෙන් හැඳින්වෙන්නේ. දෙහිවල සත්ත්ව උද්‍යානයේ හොඳින් අභිජනනය වෙන සතුන් විශේෂයි. මේ නිල්ගවයන්ගේ විශේෂත්වය තමයි ආසියාතික අර්ධද්වීපයේ ඉන්දියාව කොටසේ සිටින විශාලතම ඇන්ටිලෝප වර්ගයේ මොවුන්. එතකොට මේ අපේ සත්ත්ව උද්‍යානයේට විශේෂත්වය වෙන්නේ අපිට නියුන් පැටවුන් තමයි බිහි වුනේ. දැන් ගිය සෙනසුරාද තමයි මේ පැටවුන් දෙදෙනා බිහි වුනේ. අද දින සිට අපි මහජන ප්‍රදර්ශනයට ඔවුන් තබා තිබෙනවා.